ආයුබෝවන් යාළුවනේ. ලංකේෂ් ටෙක් YouTube channel එකෙන් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ රවුටර් පිළිබඳව. රවුටර් එක කියන්නේ මොකක්ද කියලා අපි කවුරුත් වගේ දන්නවා. ඉතින් රවුටර් යූස් කරද්දී දැනගත යුතුම කරුණු කීපයක් මම අද ඔයාලත් එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. මානේදී අපි එදිනදා වැඩ කටයුතු බොහොමයක් කරන්නේ ඉන්ටර්නෙට් හරහා. උදාහරණයක් විදිහට work and study කරන්නේත් අපි දැන් ඉන්ටර්නෙට් හරහා. ඒ වගේම IPTV ටෙක්නොලොජි එක යූස් කරද්දිත් අපිට ඉන්ටර්නෙට් through තමයි ඒක වැඩ කරන්නේ. ඩයලොග් IPTV ටෙක්නොලොජි එක යූස් කරලා නිර්මාණය කරපු ඩයලොග් view mini එක පිළිබඳව මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ link එක පල්ලා description box එකෙන් දාන්න. නොබලපෑ ගිහිල්ලා බලලා ඒ පිළිබඳව දැනුවත් වෙන්න. උදාහරණ බැලුවොත් ස්මාර්ට් ස්විච්, ස්මාර්ට් බල්බ් වගේ ගෙදර උපාංග ස්මාර්ට් කරගත්තට පස්සේ ඒවා යූස් කරනත් අපිට ඉන්ටර්නෙට් ඕන වෙනවා. අපිට මේ දේවල් යූස් කරන රවුටර් එකක් ඕන වෙනවා. අද මම මෙතන ගෙනත් තියෙනවා ඩයලොග් හෝම් යූස් රවුටර්, ඩයලොග් ට්‍රැවල් රවුටර් වගේම ටෙලිකොම් වයර්ලස් රවුටර් එකක් වගේම ටෙලිකොම් වයර් රවුටර් එකක්. ඩයලොග් රවුටර් දෙක අතර වෙනස බැලුවොත් ඉතින් අපිට දැක් ගන්න පුළුවන් ප්‍රධාන වෙනස වන්නේ මේකේ අපිට LAN ෆෝන් දෙකක් හරි CDMA ෆෝන් දෙකක් හරි කනෙක්ට් කිරීමේ පහසුකම ලබා දීලා තියෙනවා. ඒක අපිට ඩයලොග් ට්‍රැවල් රවුටර් එකේ දැක ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම මේකේ තියෙනවා බැටරි එකක් දාන්න තැනක් දීලා ඒක අපිට ඩයලොග් හෝම් යූස් රවුටර් එක බලා ගන්න පුළුවන් කමක් හම්බෙන්නේ නැහැ. ටෙලිකොම් රවුටර් දෙකේ ඉතින් වෙනසක් තියෙනවා කියලා ඔයගොල්ලෝ කවුරුත් දන්නවා. මේක වයර් රවුටර් එක. එතකොට මේක වයර්ලස් රවුටර් එක. වයර්ලස් රවුටර් පිටිපස්ස අපිට බැලුවොත් මෙතන LAN 1, LAN 2, tel 1, tel 2 කියලා අපිට සඳහන් වෙනවා. වයර් රවුටර් එකේ බැලුවොත් අපිට සඳහන් වෙන්නේ මෙතන line in LAN 1 2 3 4 කියලා කැලි හතරක් විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. එකක් අපිට POTV වලට වෙන් කරන්න වෙනවා. අනිත් LAN line තුන අපිට භාවිත කරන්න පුළුවන් වෙනවා. රවුටර් යූස් කරලා තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි කොහොමද අපේ රවුටර් එක අපි හොයාගන්නේ කියන එක. ඒ වගේම ගෙදරට එන ඕන කෙනෙක්ට පුළුවන් රවුටර් යටපැත්ත හරි පිටිපස්ස හරි බැලුවම පාස්වර්ඩ් එක දැනගෙන Wi-Fi එකට කනෙක්ට් වෙන්න. කොහොමද අපි මේක නවත්තන්නේ? මුලින්ම අපිට කරන්න තියෙන්නේ අපේ Wi-Fi connection එකට අපේ device එක connect කරගන්න. මේ විදිහට මම මගේ ඩයලොග් 4G එකට මගේ device එක connect කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ වෙබ් browser එක open කරලා ඒකට router එක පිටිපස්සේ තියෙන IP address එක ඇතුළත් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන username එකයි password එකයි ඇතුළත් කරන්න කියලා තියෙනවා. ඔයගොල්ලෝ router එක පිටිපස්සේ තියෙන username එකයි Wi-Fi password එක නෙමෙයි තව ඇති password කියලා යටින් එකක්. ඒ password එක මෙතනට ඇතුළත් කරන්න ඕනේ. login වුණාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන WLAN configure කියලා තියෙනවා. ඒක මත ක්ලික් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන edit කියලා එකක් තියෙනවා. එතනට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් SSID කියලා ඔයගොල්ලෝ router එකේ නම තියෙනවා. අපි මෙතනට අපිට කැමති නමක් ඇතුළත් කරගමු. ඊට පස්සේ මෙතන password කියලා තියෙන්නේ Wi-Fi password එක. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ කැමති Wi-Fi password එක මෙතනට ඇතුළත් කරගන්න. ඊට පස්සේ එතන submit වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන Wi-Fi කියන එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන දැන් dialog 4G කියන එක වෙනුවට Lankesh Tech කියලා තියෙනවා. ඊට පස්සේ ඕගොල්ලෝ දාගත්ත password එක ඒකට ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ router එක ඔයාගේ device එකට connect වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕන නමකින් මේ වගේ මාරු කරලා භාවිත කරන්න පුළුවන්. මේ පිළිබඳව නොදන්නා කවුරු හිටියා නම් දැනුවත් වෙන්න තියෙයි කියලා.
මේ වගේ වීඩියෝ ඉස්සරහට බලන්න මතක නැතුව මාව subscribe කරන්න. ඒ වගේම like කරන්න, share කරන්න. ඔයගොල්ලෝ අදහස් පල්ලෙහා comment section එකෙන් දාන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.